ආචාර්ය නිමල් සේදර මහතාගේ 72 වැනි කෘතිය සඟසසුන පුරසඳ නමින් සම්පාදිත වූයේ උඩරට අමරපුර නිකායේ මධ්‍යම පළාතේ සංඝනායක එමෙන්ම ඔස්ට්‍රේලියාවේ සංඝනායක වශයෙන් කටයුතු කරන පෙරදෙනිය ශ්‍රී සුබෝධාරාමාධිපති වත්තේගම ධම්මාවාස නාහිමියන් පිළිබඳවයි. ජනවාරි 31 වැනිදා පෙරදිනිය ශ්‍රී සුබෝධාරාමයේ පවත්වන ලද මෙම උත්සව සභාවට සහභාගී වීම සඳහා ප්‍රධාන ආරාධිතයා වශයෙන් ආරාධනා කර තිබුණේ උඩරට අමරපුර නිකායේ උත්තරීතර සංඝ සභාවේ සභාපති අතිපූජ්‍ය ගන්තුරේ අස්සජි නායක හිමිපාණන්ට වීම විශේෂ ලක්ෂණයක්. වත්තේගම ධම්මවාස නාහිමියනුත් උත්තරීතර සංඝ සභාවේ සභාපති සංඝරත්නය වූ ගන්තුරේ අස්සජි නාහිමිපාණන් ප්‍රමුඛ සෙසු 300ක් පමණ මහා සංඝයා වහන්සේලා උත්සව ශාලාව වෙත වැඩම කරවීමට සුවිශේෂ පෙරහැරක් සංවිධානය කර තිබුණා. එක්ම දායක සභාවේ සභික සමාජිකයන් 150ක තරම් සංඛ්‍යාවක් සහභාගී වුණේ කෝවිඩ් ප්‍රශ්න හේතු කොටගෙන සහභාගීමේ සංඛ්‍යාව සීමා කර තිබුණු හේතුවෙන්. එදින හිටපු ආණ්ඩුකාර මධ්‍යම පළාතේ හිටපු ආණ්ඩුකාර මෙම සංඝ දායක සභාවේ ප්‍රධාන සමාජිකයෙක් වන සරත් ඒකනායක මහතා ඇතුළු විශේෂ සම්භාවනීය පැවිදි පිරිසක්ද මෙම උත්සවයට සහභාගී වීමෙන් අත්‍යලංකාර වුණා. තවත් විශේෂ කරුණක් වූයේ ගරුතර වත්තේගම ධම්මවාස නායක හිම්පාණන්ගේ මෑණියන්ද මෙම උත්සවයට සහභාගී වීමයි. එමෙන්ම මේ උත්සවය අමතා බ්‍රාහ්මණගම මුදිත නායක හිමිපාණන් වහන්සේද පෙරදිනයේ සුජාත නායක හිමිපාණන්ද නිල්ලඹ භාවනා මධ්‍යස්ථානයේ උපදේශක උපුන්සාන්ත ගමගේ මහතාද අදහස් දක්වන ලද අතර ඉන් අනතුරුව මහානායක ස්වාමීන් වහන්සේ වත්තේගම ධම්මවාස නායක හිමියන් විසින් ඉටුකරන ලද සුවිශේෂ ශාසනික සේවය පිළිබඳව අදහස් මෙනෙහි කිරීමට යෙදුණා. තවද මෙදින තිදූ තවත් වටිනා කරුණක් හැටියට අපිට දකින්නට පුළුවන් වන්නේ මේ උත්සව සභාව අවසානයේදී මේ සපමිණි සියලුම සංඝයා වහන්සේලාට දන් පිරිනැමීමට අවස්ථාව උදා වී තිබීමයි. එමෙන්ම මේ උත්සවයේ සුවිශේෂ මහා සංඝයා වහන්සේලා වෙත වත්තේගම ධම්මවාස නාහිමිපාණන් විසින්ම කෘතීන් පිරිනමන ලද අතර එය සුවිශේෂ ලක්ෂණයක් හැටියට සඳහන් කිරීමට පුළුවන්කම තිබුණා. මේ අවස්ථාවට ජාත්‍යන්තරව සිටින වත්තේගම ධම්මවාස හිමිපාණන්ගේ හිතවතුන් අන්තර්ජාලය හරහා සූම් තාක්ෂණය ඔස්සේ මේ වැඩසටහනට සහභාගී වීම විශේෂ ලක්ෂණයක් බවට පත් වුණා. එමෙන්ම නිමල් සේදර මහතා ඕස්ට්‍රේලියාවේ සිට කොතේ කතුවරයා වශයෙන් අදහස් දක්වමින් වත්තේගම ධම්මවාස නාහිමිපාණන් පිළිබඳව මෙම කෘතිය සම්පාදනය කිරීමට හේතු සඳහන් කරන්න යෙදුණා. 300ක් පමණ මහා සංඝරත්නය පිරිවර මෙවැනි දහම් කෘතියක් පිරිනැමීම් එළි දැක්වීමට ලැබීමේ අවස්ථාව ගැන වත්තේගම ධම්මවාස නාහිමිපාණන් මහත් සතුටින් සගරුවන අමතා අදහස් දැක්වා දානයට පසුවයි.